සුබදසක් කැලෝනි ඉමනි හේෂන් අපේ YouTube channel එකට ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ජර්නල් අතරගෙනලා හැමෝටම අන්තර්ජාල හරහා මුදල් උපයන්න පුළුවන් තවත් සුපිරිම වෙබ්සයිට් එක. ජර්නල් දැම ඉමනි හේෂන් අපේ YouTube channel එක subscribe කරන්න. subscribe කරන්න හැබැයි මත notification bell මත ඔල් තියාගන්න. ජර්නල් තුලට ඉමනි හේෂන් අපේ YouTube channel එකේ තාක්ෂණික ඉමනි videos ඔන්න notification මාර ගෙන ගන්න පුළුවන්. මතක් කළම බලන්න like එකක් දාන්න. එහෙනම් ජම අද වීඩියෝ එකට. ජර්නල් අදගෙන වෙබ්සයිට් එකේ link එක පිටපස්ස description එකේ මේෂේ දාලා දෙනවා. link එක හරහා වෙබ්සයිට් එකට එන්න. ජර්නල් වෙබ්සයිට් එකක වෙබ්සයිට් එක මෙතනට බලා ගන්න පුළුවන්. please input email කියලා දෙන්න. මෙතනට ඔයාලගේ නිවැරදි Gmail address එක දෙන්න. please enter the login password කියලා දෙන්න. මෙතනට ඔයාලා කැමති password දෙන්න පුළුවන්. Gmail password වෙන්න ඕනේ නැහැ. please confirm your password කියලා දෙන්න. ඔයාලා මෙතනට password එක මෙතන type කරලා confirm කරන්න. මෙතන transaction password එකක් දෙන්න. ඉතින් මම නම් කියන්නේ මේ තුනට මොකල එකම password දෙනවා. ඔයාලා මතේ තියාලා ලේසි. මෙතනට ඔයාලා Telegram number එක දෙන්න. refer code එක මෙහෙම තියන්න. දැන් ඔයාලා මේ register now කියන button එක touch කරන්න. යාළුවනේ ඔයාලා account එක හදලා ඉවරනවා. ඔයාලා හදාගත්ත account එකේ Gmail එකයි password එකයි මේ right tick එක දාලා මේ login in now කියන button එක touch කරන්න. යාළුවනේ වෙබ්සයිට් එක වෙබ්සයිට් එකේ මේතර වෙල්කම් මෙසේජ් එක බලන්න පුළුවන්. වෙල්කම් මෙසේජ් වල හොඳට කියවන්න. කියවලා බලලා ඔයාලා මෙතනින් මේතර ක්ලෝස් කරගන්න. යාළුවනේ දැන් ඔයාලට වෙබ්සයිට් එකේ මේතර බලා ගන්න පුළුවන්. යාළුවනේ වෙබ්සයිට් එක වල බලනකොට මේතර දෙනවා කම්පැනි ප්‍රොෆයිල් කියලා. ඔයාලා මේ කම්පැනි ප්‍රොෆයිල් කියන ඔප්ෂන් එක ටච් කරන්න. කම්පැනි ප්‍රොෆයිල් ටච් කරලා පස්සේ මේතර ඔයාලට කම්පැනි ප්‍රොෆයිල් එක බලා ගන්න පුළුවන්. රයිට් වල මෙතන බෑක් වෙන්න. දැන් ඔයාලට බලන්න පුළුවන් මේතර රූල් කියලා තියෙන රූල් වලට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේතර වෙබ්සයිට් එකේ ප්‍රොෆිට් එක විස්තරාත්මකව තියෙනවා. රයිට් අපි මෙතන බෑක් වෙමු. ජර්නල් දැන් මෙතන download app කියලා තියෙන බලා ගන්න පුළුවන්. අපිට කැමති නම් මෙයාලගේ application download කරලා application එක කරා වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. right වල මෙතන පහළට වෙබ්සයිට් බලන්න පුළුවන්. මෙතන business hall එක. right මෙතන තවත් පහළට වෙබ්සයිට් බලන්න පුළුවන්. මෙතන commission notification ටික මෙතන බලන්න පුළුවන්. තව more items coming soon කියලා බලා ගන්න පුළුවන්. ජර්නල් මෙතන අපිට customer service එක බලා ගන්න පුළුවන්. ජර්නල් දැන් අපි කතා කරමු කොහොමද වෙබ්සයිට් එක recharge එකක් දාන්න කියලා. ඉතින් ඔයාලකට මේ recharge button එක touch කරලා ඔයාලා deposit එක දා ගන්න පුළුවන්. දැන් ඔයාලා මෙතන wallet address එක ලැබෙනවා. wallet address වල මෙතනින් copy කරගන්න. right copy වුණා. දැන් ඔයාලගේ wallet එකට ගිහලා මේ වෙබ්සයිට් එක recharge එකක් හෝ deposit එකක් දාලා ඔයාලා මේ submit කියන බටන් එක ටච් කරන්න. දැන් යාළුවෝ රීචාර්ජ් ඩිපොසිට් එක දැම්ම නම් ඔයාලා දැන් එතනින් බෑක් වෙලා ඔයාලා ප්‍රොෆයිල් ඔප්ෂන් එක බලන්න ඔයාලගේ බැලන්ස් එක යාළුවෝ මෙතන වැඩි වීමක් වෙලා ඇති. රයිට් වල මෙතන වලට බලන්න පුළුවන්. මෙතනත් ඔයාලා මෙතන බටන්ස් කීපයක් බලා ගන්න පුළුවන්. රයිට් මම හිතනවා ඔයාලා හැමෝටම පැහැදිලි ඇති කියලා. රයිට් යාළුවෝ දැන් අපි මෙතන VIP ආවට පස්සේ අපිට මෙතන බලන්න පුළුවන් VIP areas ටික විස්තරාත්මකව මෙතන වලට බලා ගන්න පුළුවන්. රයිට් මම හිතනවා ඔයාලා හැමෝටම පැහැදිලි ඇති කියලා. ජර්නල් දැන් මේ විදිහට ඔයාලා ටීම් එන්න ටීම් ආවට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන ඔයාලගේ රෙෆරල් කෝඩ් එක සහ ඔයාලා රෙෆරල් ලින්ක් එක ඔයාලා රෙෆරල් කෝඩ් එක ඔයාලා මෙතනින් කොපි කර ගන්න පුළුවන්. කොපි සක්සස්ෆුලි ඔයාලා රෙෆරල් ලින්ක් එකත් ඔයාලා මෙතනින් කොපි කර ගන්න පුළුවන්. කොපි සක්සස්ෆුලි ඒ හරහා වගේ යාළුවෝ මේ වෙබ්සයිට් එකට සම්බන්ධ කරලා යාළුවෝ හරහා ඔයාලට මේ වෙබ්සයිට් එකේ මුදල් උපයන්න පුළුවන්. ටීම් සයිස්, ටීම් රීචාර්ජ්, ටීම් විත්ඩ්‍රෝ, නිව් ටීම්, නම්බර් ෆස්ට් රීචාර්ජ්, නම්බර් ෆස්ට් විත්ඩ්‍රෝ බලා ගන්න පුළුවන්. ටාක්ස් ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. රෙෆර් රිවෝඩ් ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. ටීම් A, ටීම් B, ටීම් C විදිහට ඔයාලා ටීම් බෙනිෆිට්ස් බලා ගන්න පුළුවන්. රයිට් වල දැන් ඔයාලා මේ විදිහට හෝම් එකට එන්න. හෝම් එකේ වල දැන් අපි කතා කරමු පැකේජ් එක හරහා කොහොමද මුදල් උපයන්නේ කියලා. දැන් ඔයාලා මේ පැකේජ් එකට ටච් කරන්න. දැන් ඔයාලා orders දෙයක් කරලා මේ විදිහට order එක ටච් කරන්න. ටච් කරලා ඔයාලා මේ විදිහට submit button එක ටච් කරන්න. payment successful කරලා තමයි ඔයාලා මේ වෙබ්සයිට් එක හරහා මුදල් උපයන්න තියෙන්නේ. රයිට් වල දැන් අපි ඉතින් back වෙමු. ඉතින් දැන් back වෙලා අපි නැවත home එකෙන් අපි back වෙලා profile option එකට යමු. ඔයාලා බලන්න පුළුවන් මෙතන balance එක ඔයාලට වැඩි වීමක් වෙලා තියෙනවා. රයිට් වල දැන් අපි මෙතනින් home එකට යමු. ඉතින් දැන් අපි කතා කරමු මේ වෙබ්සයිට් එක හරහා අපි උපය මුදල් කොහොමද අපි අත ලබා ගන්න කියලා. ඉතින් එකට ඔයාලා මේ withdrawal button එක touch කරන්න. දැන් ඔයාලා මේ submit button එක touch කරන්න. දැන් add withdrawal method කියන එක touch කරන්න. දැන් ඔයාලගේ wallet address එක ඔයාලා මෙතන paste කරන්න ඕනේ. අපි අපේ wallet එකට යමු. ඉතින් ඔයාලා මෙතන deposit touch කරන්න. දැන් ඔයාලා මෙතන USDT touch කරන්න. දැන් ඔයාලා මෙතනින් Tron TRC 20 තෝරන්න. දැන් මෙතන wallet address copy කරලා නැවත back වෙලා website එකට යන්න. දැන් යාළුවා මෙතන wallet address copy paste කරමු. දැන් යාළුවා මෙතන ඔයාලා transaction password type කරන්න. දැන් යාළුවා මෙතන submit button එක touch කරන්න. successful යාළුවනේ. දැන් ඔයාලා මෙතන touch කරලා මෙතනින් back වෙන්න. දැන් යාළුවා මේ amount එක ඔයාලා මෙතන මේ විදිහට type කරගන්න. right යාළුවා දැන් ඔයාලා මෙතන මේ විදිහට මේ amount එක type කරාට පස්සේ ඔයාලා මෙතන payment password type කරන්න ඕනේ. මෙතන ඔයාලා payment password type කරන්න. යාළුවා දැන් ඔයාලා මෙතන select withdraw method touch කරලා withdraw method එක select කරලා ඔයාලා මෙතන submit button එක touch කරන්න. successful යාළුවනේ දැන් ඔයාලා මෙතන back වෙන්න. යාළුවනේ දැන් අපේ wallet එකට ගිහිල්ලා බලමු withdraw කර මුදල අපිට ආවද කියලා. යාළුවනේ මෙතන ඔයාලට balance එක වැඩි වීමක් වුණා බලන්න පුළුවන්. මෙතන අපි ඔන්න transaction එක touch කරමු. දැන් ඔයාලා මෙතන බලන්න පුළුවන් payment එක මෙතන receive වුණා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. right now දැන් මෙතන back වෙලා අපි නැවත website එකට යමු. යාළුවනේ ඔයාලා website එක recharge deposit එකක් දාලා වැඩ කටයුතු කරගෙන යනවා නැති කියලා තීරණය කරලා බලන්න. ඉතින් මම recharge කරන්න කියන්නේ නැහැ, deposit කරන්න කියන්නේ නැහැ. ඒක ඔයාලා කැමැත්ත. යාළුවනේ ඉතින් මම අද කරේ මේ website එක review කරපු විතරයි. මම හිතනවා අද මේ වීඩියෝ එකෙන් ගෙනා මේ website එක ඔයාලා හැමෝටම වැදගත් වෙන්නද කියලා. යාළුවනේ අපි ඉමනි හෙෂන් තවත් වෙලින් හමුවෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක් ජය වේවා.